සියලු දෙනාටම සුබ දවසක් වේවා. එල්ලුරුකුම් නාල් වනකම්. සුබ සතියක් වේවා කියලාත් මම ප්‍රාර්ථනා කරනවා. මේ වචනය ඔයාලගේ හදවත් තුළට කාවැදිලා ගැඹුරින් ඇදී යන මුල් සහිත ශක්තිමත් දලුලන වෘක්ෂ බවට වර්ධනය වේවා කියලාත් මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් මේ සතිය අපි කතා කරන්න යන්නේ සමාව දීම නැත්නම් forgiveness ගැනයි. සර්ව බලධාරී දෙවියන් වහන්සේ උන්වහන්සේගේ එකම පුත්‍රයාව මිනිසෙක් විදියට ලෝකයට එව්වේ පාපේ ශාපයට පත්වන ලෝකය විනාශයෙන් මුදව ගන්න. ඒ වගේම නිර්දෝෂකමින් දෙවියන් වහන්සේට ප්‍රසන්න ලෙස ජීවත් වෙන්න උත්සාහ කරපු ඒ තම සහෝදරයාගේ ඉරිසියාව නිසා ඒ සහෝදරයා අතින්ම මරණයට පත් වූ ආබේල්ගේ ලෙයින් කැළඹිච්ච ශාපයට ගොදුරු වූ ලෝකය දිරාපත් වීමෙන් නැත්තම් කරප්ෂන් වලින් නිදහස් කරන්න. නිදහස් කරලා විතරක් නෙමේ ආබේල්ගේ ලේ වලට ජේසුස් වහන්සේගේ නිර්දෝෂ ලේ හෙළලා පාප ශාපයෙන් මිනිස්යාව ඇදහිල්ලෙන් ධර්මිෂ්ඨකම මිනිස්යාව නෙමේ සමාවෙන්න මිනිස්යාට ඇදහිල්ලෙන් ධර්මිෂ්ඨකම දෙන්න. ඒ ධර්මිෂ්ඨකම තුලින් මිනිස්යා තුල තැන්පත් කරලා තියෙන සුද්ධාත්ම බලයෙන් පව සමා කිරීමේ බලය මිනිස්යාට පවරන්න. එසේ කරන මනුෂ්‍යයන්ව අන්තිම සතුරා වන මරණයෙන් හා මරණයට අපිව ළඟා කරන දරුණු රෝග පීඩාවලින්ද මනුෂ්‍යයන්ව නිදහස් කරන්න. ඒ වගේම පව් සමා කිරීමේ වරප්‍රසාදය තුළින් මනුෂ්‍යයන්ගේ හෘද සාක්ෂිය නැවත හවු නොකරන්න හැකි වෙන්න විවෘත කරලා අපි හැමෝටම අපේ සහෝදරයන්ට අපට මෙන් ප්‍රේම කරන්න සලස්වන්න. ලෝකයේ සියලු පාපවල ශාපය ජේසුස් වහන්සේ කුරුස පූජාවෙන් ඒවා අයින් කරා. ඒ පව්වලට වන්දිය මුළුමනින්ම ගෙවලා ශාපයෙන් විනාශයෙන් ලෝකය බේරාගත්තා කියලා අපි දන්නවා. ඒ සියල්ල ගැන අනාගත වාක්‍යයක් යොහාන් බෞතිස්ත ඒ කියන්නේ ජෝන් ද බැප්ටිස්ට් හෙළිදරව් කෙරුවා ජනතාවට. අපි කියවමු යොහාන් 1 පරිච්ඡේදයේ 29 වෙනි වගන්තිය. පසුදින යොහාන් තෙමේ ජේසුස් වහන්සේ තමා වෙතට වඩිනු දැක මෙන්න ලෝකේ පාපය දුරලන දෙවියන් වහන්සේගේ බැටළු පෝතකයා නොය කියලා කිව්වා. ඉතින් සුද්ධ වූ යොහාන් තුමා ප්‍රසිද්ධියේම ජෝර්දාන් ගඟේ එහා ඉවුරේ තිබිච්ච බෙතානියේ ඉද්දද්දී තමයි ඔය ප්‍රකාශය කරේ. මොකද එතනට ජෙරුසලමෙන් පරිසිවර එවපු පූජකයන්ට හා ලෙවීතයන්ගේ ප්‍රශ්න තිබුණා. ඒ වගේම ඒ කට්ටිය මේ ව්‍යවස්ථාව තුළ හිටපු කට්ටිය එතන විපරම් කරමින් හිටියා මේ යොහාන් බෞතිස්තතුමා ගැලවුම් කාර්යයද කියලා. ඒ වගේ ගොඩක් යාගෙන් ප්‍රශ්න අහමින් සිටපු වෙලාවකදී තමයි එතුමා පිළිතුරක් හැටියට එහෙම ප්‍රකාශ කරේ. ප්‍රකාශ කරලා ජේසුස් වහන්සේ දෙවියන් වහන්සේගේ ඒක ජනිත පුත්‍රයා කියලා සාක්ෂි දැරුවා. ඒ වගේම 9 වෙනි වගන්තියේ යොහාන් 9 යොහාන් පළවෙනි පරිච්ඡේදයේ 9 වෙනි වගන්තියේ 10 ඉඳලා 18 වෙනි වගන්තිය දක්වා ඉතාමත් හොඳට පැහැදිලි කරනවා ජේසුස් වහන්සේ ගැන. ඊට පස්සේ 29 වෙනි වගන්තියේ ඉඳලා 34 වෙනි වගන්තිය කියවුවොත් ඕගලන්ට පෙනේ යොහාන් තුමා පරිසවරුන්ට හා ඒගොල්ලෝ එවපු අයට දීපු සාක්ෂිය ගැන පැහැදිලිවම. ඉතින් ඊට පස්සේ ජේසුස් වහන්සේම මතෙව් 18 වන පරිච්ඡේදයේ 15 වෙනි වගන්තිය කියනවා ඔබගේ සහෝදරයා ඔබට විරුද්ධව පව් කළොත් පෞද්ගලිකව ඔහු හමු වී ඔහුගේ වරද පෙන්වා දෙන්න. ඔබ කියන දේ ඔහු පිළිගත්තොත් ඔබ ඔබේ සහෝදරයා දිනා ගත්තෙහි. ඉතින් අපි මේ දේ දැක්කා දෙවියන් වහන්සේම කරනවා. මේ දාවිත් රජතුමා බාත්ෂිබාට බලහත්කාරකම් කරලා එයාගේ ස්වාමි පුරුෂයාව මරන්න යුද්ධ පිටියට යවපු කුමන්ත්‍රණය තුල කාරණාවේදී. ඉතින් දෙවියන් වහන්සේ මොකද කරන්නේ? මේ නාතාන් කියන දෙවස්වරයාව දාවිත් ඇව්වා.
රජුරුවත් එක්ක කතා කරලා එයාගේ හෘද සාක්ෂිය විවෘත කළා දාවිත් රජතුමා කරපු පාපය පෙන්නලා දෙන්න. මොකද දාවිත් රජතුමා ඒ කාලේ හැටියට රජුරවන්ට ඕන කාන්තාවක් අයිති කරගන්න පුළුවන් තම අන්තఃපුරයට ඒ වගේ නිදහසක් ඒ වගේ හැකියාවක් රජ කෙනෙක්ට තිබුණා. ඉතින් ඒ වුණාට දෙවියන් වහන්සේ පෙන්නවා ඒ ප්‍රොපේතවරයා දිවසිවරයා යවලා දාවිත් එයා කරපු අයුක්තිය සහ අසාධාරණය සහ පාපය පෙන්නලා එයාගේ හෘද සාක්ෂිය උපමාවක් කියලා විවෘත කරා. ඉතින් එහෙම කරේ ඔහුට පසුතැවිලි වෙන්න නැත්තම් ඒ පසුතැවිලි නොවීම එයාගේ මුළු පරම්පරාවටම පැතිරෙන්න තිබුණා. දැන් මොකක්ද එතනින් වෙන්නේ? මොකද දාවිත්ගේ වංශයෙන් තමයි අනාගත වාක්‍යය තිබුණේ ගැලවුම්කාරයා බිහි වෙනවා කියලා. ඉතින් එහෙම නැත්තම් ඒ පාපයට එතනදී මේ හරි විදිහට දාවිත් පසුතැවිලි වෙලා සමාව ගත්තේ නැත්තම් ඒ වගේම ඒකට ඒ අවනඩුවට හිලව් වෙන්න හරි විදිහට කටයුතු කරේ නැත්තම් ඒක චක්‍රයක් රටාවක් හැටියට පරම්පරාවේ දිගින් දිගටම ළමයාගෙන් ළමයාට මේ උරුමකාරයාගෙන් උරුමකාරයාට පැතිරෙන්න තිබ්බා. right? ඉතින් හෘද සාක්ෂිය විවෘත කළා පසුතැවිලි වෙලා ඔහුගේ පාපිෂ්ඨ ස්වභාවය ගැන ඔහුට අවබෝධ කරලා දුන්නා දෙවියන් වහන්සේ මේ නාතාන් කියන ප්‍රොපේතවරයා එවලා. ඉතින් අලුත් කිවිසුමේ ජේසුස් වහන්සේ අනාචාරයේ හැසිරුණ ස්ත්‍රියගේ කතාවේදී චෝදනා කරපු අයටයි චෝදනාව ලැබුණ කාන්තාවටයි වැරද්ද පැහැදිලි කරලා දීලා ඒගොල්ලෝගේ හෘද සාක්ෂි විවෘත කරලා නැවත පව් නොකරන්න කියලා සමාව දීලා නිදහස් කරලා ඇරියා. ඒ වගේම පේදුරුතුමාට ජේසුස් වහන්සේ අනාගත වාක්‍යයක් දීලත් කුකුල අඬලන්න පෙර ජේසුස් වහන්සේ තුන් පාරක් ප්‍රතික්ෂේප කරනවායි කියලා ඒ කරලත් සීමෝන් පේදුරු මේ ඒ දේ කරා. ඉතින් මොකද ජේසුස් වහන්සේ කරේ මරණයෙන් උත්ථාන පස්සේ කිව්ව සීමෝන් පේදුරු නුඹ මට ප්‍රේම කරනවාද කියලා තුන් පාරක් අහලා පේදුරුතුමා ප්‍රේම කරනවා කිව්වහම ජේසුස් වහන්සේ ඒ කරපු දේ ප්‍රතික්ෂේපය කැන්සල් කරා. ඉතින් අනිත් එක තමයි ඉතින් පේදුරුගේ ප්‍රතිඥාවෙන් පේදුරු එම කියලා තුන්සරයක් ඒ ප්‍රේමය ගැන කියලා ජේසුස් වහන්සේගේ බැටළුව පෝෂණය කරන්න කියලා ජේසුස් වහන්සේ කියලා තුන් පාරක් ඒ ප්‍රතිඥාව දුන්නාට පස්සේ පේදුරුව නිදහස් වුණා ඒ වැරද්දේ. ඉතින් උන්වහන්සේ ආයසරයක් කියනවා ජේසුස් වහන්සේ මතෙව් පොතේ 18:18 වන වගන්තියෙන් කියන දේ 16-17 ගන්ති කියවනකොට ඒ අපි දැන් කියන කාරණාව ගැන අපිට හොඳින් පැහැදිලි වෙනවා. ඉතින් අපි කෝකටද 18 වෙනි වගන්තිය කියවමු දැන්. සැබවින්ම මම ඔබට කියමි ඔබ පොළොවේදී යමක් බඳින්න හොද එය ස්වර්ගයේද බඳිනු ලබන්නේය. ඔබ පොළොවේ යමක් මුදන්නේද එය ස්වර්ගයේද මුදනු ලබන්නේය. අපිට යුතුයකමක් තියෙනවා 15 වන වගන්තියේ තියෙනවා වගේ අපිට විරුද්ධ කෙනෙක් වැරද්දක් කෙරුවොත් ඒකට හේතු හොයලා බලලා හරි වැටහීමක් ලබා ගන්න. ඒ කෙනා වෙන කෙනෙක්ගේ පෙළඹීමකින්ද බලහත්කාරකමකින්ද වැරදි වැටහීමකින්ද අපිට විරුද්ධව ඒ වැරද්ද කෙරුවේ කියලා අපිට දැනගන්න පුළුවන් එහෙම වුණොත්. ඉතින් මේ ඒ කෙනා තුල අවංක පසුතැවිල්ල අපි දැක්කොත් ඒ කෙනා වන්දියක් ගෙවන්න සූදානම් වුණොත් නොදැන කරපු වැරද්දක් වුණා නම් අපිට සමාව නිදහස් කරන්න හැකියාවක් තියෙනවා කිසි පැකිලීමක් නැතුව ඒ හේතු මත. ඒ කෙනා බද්ධ වෛරයෙන් ද්වේෂයෙන් සැලසුම් සහගතව බරපතල වැරද්දක් කරලා පසුතැවිලි වීමක් නැතුව අන් අයවත් චෝදිතයන් බවට පත් කරලා ඒගොල්ලෝව සහභාගී කරවාගෙන පොරු සාක්ෂිත් එකතු කරලා වැරද්ද ඒ සම්පූර්ණ තේරුම ඇතුව සම්පූර්ණ කැමැත්තෙන් ඒ වැරද්ද කළා නම් ඒ කළ බවට ඔප්පු කරන්න සාක්ෂි තියෙනවා නම් අපේ හෘද සාක්ෂියේ මඟ පෙන්වීම අනුව
අපිට නීති මාර්ගයට ඒ කෙනාව යොමු කරන්න පුළුවන්. නීතිය මාර්ගයෙන් ඒ කෙනාගේ වැරද්ද ගැන ක්‍රියා කරන්න පුළුවන්. ඒ අයුක්තිය සහ අධර්මිෂ්ඨකම දඬුවමක් දීමෙන් ඒ කෙනාව වෙනස් කරවන්න උත්සාහ කරන චේතනාවෙන්. ඉතින් ඒ වගේම අපි ඒ කෙනා තුළ බලාපොරොත්තුවක් ඇති කරගනිමු. නැතු ඒ කෙනාගෙන් පරිගන්නවත් එහෙම නැතුව වැරදි හදවත් ස්වභාවයකින් නෙමෙයි. ඉතින් හැමතිස්සෙම මේ සත්‍ය විමසලා හෘද සාක්ෂි අනුව ආ දේවගතිවරුන්ගේ මඟ පෙන්වීම අනුව ක්‍රියා කරනවා නම් හරි අපිට තියෙන මඟ පෙන්වීම අනුව අපි ක්‍රියා කරනවා නම් අපිට විරුද්ධව කිසිම විපාකයක් ඇති වෙන්නේ නැහැ. අපි දන්නවා පරිසිවරු, සදුසිවරු, ලේකම්වරු, නායක පූජකයෝ සම්පූර්ණ තේරුම ඇතුව සම්පූර්ණ කැමැත්තෙන් සැලසුම් සහගතව බොරු සාක්ෂි නිෂ්පාදනය කරලා ඒව බලහත්කාරකමින් වගේම මිලයට ගනිමින් ජේසුස් වහන්සේව කුරුසියට තීන්දුව කරා කියලා අපි දන්නවා. ජුදාස් රිදී කාසි 30කට සල්ලි වලට ගත්තයි කියලා අපි දන්නවා ජේසුස් වහන්සේව පාවලා දෙන්න. ඒ වගේම ඒව මොනවද කරේ ඒගොල්ලන් දැනගත්තා මේ අර පාස්කු මංගල්‍යයට ඉස්සෙල්ලා සිරකාරයෙක් නිදහස් කරනවා කියලා. ඒකට ඉතින් ඒගොල්ලෝ මිනිසුන් යොමු කරා බරබ්බස් ජේසුස් වහන්සේව කුරුසිය යන ගහලා බරබ්බස් කියන භයානක දාමරිකයව නිදහස් කරන්න කියලා. ඉතින් ඒ වගේම ජේසුස් වහන්සේ දැනගෙන හිටියා මේ කතාව. ජේසුස් වහන්සේ දැනගෙන හිටියා උන් ඒ දේ කරේ ආත්මික අන්ධකම තිබිච්ච නිසා කියලා. ව්‍යවස්ථානුකූල නීතිය අනුව දේව නියමය කඩ කරපු අය ඒගොල්ලොන් දැක්කේ ද්‍රෝහියෝ හැටියට. ඉතින් ඒ අනුව කරපු ක්‍රියාවක් අනාගත වාක්‍යයක් තුලින් කියපු ක්‍රියාවක්. ඉතින් ජේසුස් වහන්සේ දැනගත්තා මේගොල්ලෝ නොදැන කරපු දෙයක් ඒගොල්ලන්ට ඒ සුද්ධ ලියවිල්ල සම්පූර්ණ කරන්න ඒගොල්ලන් තුලින් වෙච්ච දෙයක් කියලා. ඉතින් කුරුසියේ ඉඳලම මැරෙන්න ඉස්සෙල්ලා එයා ඒගොල්ලන්ට සමාව දුන්නා. පියාණන් වහන්සේගෙන් ඒගොල්ලන්ට සමාව ඉල්ලලා ඒගොල්ලන්ට සමාව දුන්නා. ඒගොල්ලන්ගේ නොදැනුවත්කම අනුව කරපු දෙයට. ඉතින් ආත්මයෙන් හා සැබවින්ම ඒ කියන්නේ in spirit and in truth ජේසුස් වහන්සේ ලෝකයේ සියලු පාපවලට හා පව්කාරයන්ට කුරුසියේම සමාව දුන්නා. ඉතින් ඒ සමාව ජුදාස් වගේ අයට ලබා ගන්න බැරි වුණාට මේ එයාගේ හෘද සාක්ෂිය එයාට චෝදනා කරා. එයා චෝදිතයෙක් විදිහට යව කියන්නේ අපි ඒකට කියන condemned conscience කියලා. right? එයාගේ හෘද සාක්ෂිය යව තීන්දුව කෙරුවා. ඉතින් කරපු නිසා එයාට ඒ සමාව ඉල්ලන්න අපහසු වුණා. ඉතින් ජේසුස් වහන්සේ ආශ්‍රය කරපු ජුදාස් ඔච්චර ජේසුස් වහන්සේව දැනගෙන උන්වහන්සේ කුරුසියේ නිදහස් කරපු සමාවත් අයිති කරගන්න තරම් එයාට එයාගේ හෘද සාක්ෂිය ඉඩ දුන්නේ නැහැ. මොකද එයා ගොඩාක් ඒ පාපය කරලා එයාට ඒකේ බරපතලකම තේරිලා එයා හිතුවා කිසිම සමාවක් එයාට අයිති කරගන්න බෑ කියලා. මොකද ජේසුස් වහන්සේ ගැන හරියට දැනගෙන හිටියේ නෑ කොච්චර ගෝලෙක් වෙලා හිටියා. ඉතින් ඒ වගේම අපි කියමු දැන් මට නම් හිතෙනවා එයා සමාව ඉල්ලුවා නම් එයා පස්තැවිලි වුණා නම් එයාටත් සමාව ලැබෙනවයි කියලා. ඉතින් අපි දැන් කියමු අපේ දුර්වලකම් නිසා අපි කරන්න පෙළඹෙන පව් වලට සමාව දෙන ක්‍රිස්තුස් වහන්සේගේ දයාන්විත හා ප්‍රේමාන්විත කරුණාව ගැන. ඒක අපි බලමු හේබ්‍රේව පොතේ 4 වෙනි පරිච්ඡේදයේ 14 ඉඳන් 16 වෙනි වගන්ති හරහා. 14 එබැවින් අහස් මණ්ඩල ඉක්මවා ගිය දෙවියන් වහන්සේගේ පුත්‍රයාණන් වන ජේසුස් නම් ශ්‍රේෂ්ඨ උත්තම පූජකයෙකු අපිට සිටින නිසා අපේ ඇදහිල්ලෙහි නොසෙල්වී පවතිමු. ඇයි දන්නවද? අපි ක්‍රිස්තුස් වහන්සේ අපේ පුද්ගලික ගැලුම්කාරයා හැටියට පිළිගත්ත මොහොතේ ඉඳන උන්වහන්සේගේ ශුද්ධාත්මානුභාවයෙන් අපි ඇදහිල්ලෙන්
වහන්සේගේ ධර්මිෂ්ඨකමට පත් වෙනවා කියලා අපි දන්න නිසා. ඉතින් අපේ පුණ්‍ය ක්‍රියාවලින් හරි අපේ වෙහසින් නැතුව උන්වහන්සේගේ අනුග්‍රහයෙන් මේ අපි මේ ධර්මිෂ්ඨකම ලබා ගත්තේ. ඉතින් අපිට නොමිලේ ලැබෙනවා මේ ධර්මිෂ්ඨකම ඇදහිල්ලෙන් අපිට තියෙන විශ්වාසය මත. ඉතින් ඒක අපි තුල තහවුරු වුණාම අපිට ක්‍රිස්තුස් වහන්සේ අපි කරන ඕන වැරද්දකට ක්‍රිස්තුස් වහන්සේ ඉදිරියට ගිහිල්ලා පසුතැවිලි වෙලා අපේ හෘද සාක්ෂිය විවෘත වෙලා අපිට සමාව ලබාගෙන ඒ වගේ නැවත පවු නොකරන්න හැකියාව තියෙනවා කියලා අපි දන්නවා අනුග්‍රහය තුලින්. අපි කියවමු 15 වෙනි පදය. මන්ද අපට ඇත්තේ අපේ දුබලකම් ගැන අනුකම්පාවක් නැති උත්තම පූජකෙක් නොව සෑම අයුරින්ම අප වාගේ පරීක්ෂාවලට මුහුණ පෑ පාප රහිත උත්තම පූජකෙක්. උත්තම පූජකෙක් කියන්නේ ඇත්තටම රාජකීය පූජකෙක්, මෙල්කයිසෙඩෙක් කියන පූජකයා වගේ. ඉතින් පාපයෙන් වෙහෙස වෙලා පාපේ බර දරාගෙන අපි දඟලන්නේ ඇයි? අපිට මේ උත්තම පූජකයාණන් වහන්සේ තුලින් සහනයක් ලැබෙනවා කියලා අපිට පොරොන්දුවක් දීලා තියෙනකොට. ඉතින් අපි බලමු 16 වෙනි වගන්තිය. එබැවින් අපේ අවශ්‍යතාවයන්හිදී අපේ සරණ සඳහා දයානුකම්පාව ලබන පිණිස බිය සැක නැතුව කරුණාවේ සිංහාසනය වෙත ළඟා වෙමු. ඒක අපි ඉංග්‍රීසි NKJV පරිවර්තනයෙන් කියවමු වඩාත් පැහැදිලි වෙන්න. මට හිතෙනවා පරිවර්තනයේ විෂමතාවයකුත් තියෙනවා කියලා ඉංග්‍රීසි සිංහල වගන්ති අතර. ඒක කියවමු. Let us therefore come boldly to the throne of grace, that we may obtain mercy and find grace to help in the time of need. දැන් ජුදාස් සැබෑ පසුතැවිල්ලෙන් දෙවියන් වහන්සේගේ දයාව අනුග්‍රහය ඉල්ලුවා නම් එයාට ලබා ගන්න තිබුණා කියලා මටත් හිතෙනවා. බලන්න ඉතින් සිංහල පරිවර්තනයේ දයානුකම්පාව කියන එක mercy කියන එක ඒ වචනය අඩංගුයි. find grace කියන එක අනුග්‍රහය සොයන්න කියන වචනය නෑ. අපිට උදව් කළා පසුතැවිලි වෙලා අනුග්‍රහයයි දයාවයි බලාපොරොත්තු වෙනවා නම් ඒවා අපිට අනිවාර්යයෙන්ම ලැබෙනවා. ඒ වගේම අපි කරපු වැරැද්දට නැත්තම් අලාභයට හිලව් වෙන්නේ අපි යම් දෙයක් කරන්න බලාපොරොත්තු වෙනවා නම් හිලව් වෙන්නේ නෙමෙයි, හිලව් වෙන්න අපි යම් දෙයක් කරන්න බලාපොරොත්තු වෙනවා නම් අපිට ඒ දේ කරන්නත් දෙවියන් වහන්සේ උදව් කරනවා. අපි බලමු සුද්ධ බලන්න ගන්න තියෙන උදාහරණය තමයි සුද්ධෝ පාවුලතුමා පසුතැවිල්ලකුත් නැතුව කිතුණුවන්ට පීඩා කරන්න යන අතරතුරේදී යන ගමනේදී තමයි ජේසුස් වහන්සේ දර්ශනය වුණේ. කිතුණු අනුගාමිකයන්ට විරුද්ධව නීතිය ක්‍රියාත්මක කරන්න යන ගමනේදී තමයි මේ මුණ ගැසීම සිද්ධ වුණේ. ඉතින් ක්‍රිස්තුස් වහන්සේගේ සමාව අනුග්‍රහය සහ සුවය ලබා ගන්න. ඒ කියන්නේ සුවය කියන්නේ ඇගේ ඇස් දෙක අඳ වෙලා ඇස් දෙක සුව වුණා. රයිට්? සමාව ලබා ගන්න සුදෝ පාවුලතුමාට හැකියාව ලැබුණා. ඉතින් දෙවියන් වහන්සේ නියෝජනය කරන පූජකවරුන්ට ආලේපලත් ඇදහිලිවන්ත නායකයින්ට පව් සමා කිරීමේ වරම ක්‍රිස්තුස් වහන්සේම ලබලා දීලා තියෙනවා. ඉතින් ඒකට කතෝලික සභාවේ පාපොච්චාරණය කියලා ප්‍රසාද නිදානයකුත් තියෙනවා. කිතුණු භක්තිකයන් මේ දේවස්ථානයේ පූජා ප්‍රසාදතුමාට තමන්ගේ පව් කියලා යාඥාවල් කීපයක් ඊට කලින් කියලා ඊට පස්සේ දයාදික මනස්ථාපය කියන යාඥාවක් කියලා මේ ඒගොල්ලොන් සමාව ඉල්ලනවා කරන පව් අර පූජකතුමාට කියලා. ඉතින් පූජා ප්‍රසාදතුමාට කියලා. ඉතින් තමන්ගේ පව් කියලා අන්තික ඒගොල්ලොන් ඒ පූජකවරයාට කියන්නේ ෆාදර් කියලා. ඉතින් අර අපි දෙවියන් වහන්සේගෙන් දේවතාත්තගෙන් සමාව ඉල්ලනවා වගේ. රයිට්? ඉතින් පව් කියලා සමාව ගන්නවා ඒගොල්ලොන්. ඒ ක්‍රියාව තුළින් පව් වලින් නිදහසක් ලබා ගන්න පුළුවන් කියන විශ්වාසයක් ඒගොල්ලන්ට තියාගන්න. අනිත් කිතුණු සභාවල් වල අය පුද්ගලිකව පසුතැවිලි වෙලා ඒ කියන්නේ කතෝලික සභාව නෙමෙයි, ඒ කියන්නේ මේ මෙතෝදිස්ත සභාව, බැප්ටිස්ට් සභාව, ඒ වගේම මේ
මූලධර්මවාදී සභාවල් මොනවාද ඒකට කියන්නේ වෙනත් ක්‍රිස්තුස් වහන්සේව අනුගමනය කරන ඇංග්ලිකන් සභාව ඒ වගේ පරමාදු සභා ඒවා ඔක්කොම ඒ වගේ මොකද කරන්නේ ඒගොල්ලොන් සමාව ගන්නවා පුද්ගලීකව පසුතැවිලි වෙලා දෙවියන් වහන්සේ ඉදිරියේ ඒගොල්ලන්ගේ පව් ගැන කියලා ඒගොල්ලොන් සමාව ඉල්ලනවා. ඉල්ලලා ඒගොල්ලෝ විශ්වාස කරනවා දෙවියන් වහන්සේ තුලින් ඒ සමාව ලැබෙනවා කියලා. අපි දැන් කියමු යෝහාන් පොතේ 20 වෙනි පරිච්ඡේදයේ 23 වෙනි වගන්තිය පාප සමා කිරීමේ බලය දේව සේවයේ සිටින අයට ක්‍රිස්තුස් වහන්සේම දුන්නා පැවරුමක් හැටියට. ඒක ඔයාලට පැහැදිලි වෙයි ඒ වාක්‍ය අපි කියවනකොට. ඉතින් අපි කියවමු 22 වෙනි වගන්තියේ ඉඳලා. 22 ඉක්බිති උන්වහන්සේ ඉක්බිති ඔවුන් පිට හුස්ම හෙලා ශුද්ධාත්මයන්න් පිළිගන්න. 23 ඔබ යමෙකුගේ පව් කමා කරන්නහුද ඒවා ඔවුන්ට කමා කරනු ලැබේ. ඔබ යමෙකුගේ පව් කමා නොකරන්නහුද ඒවා ඔහුට කමා නොකරනු ලැබෙයි ඔවුන්ට වදාළ සේක. ඉතින් මේ දේ වුණේ මේ වාක්‍ය කිව්වේ ජේසුස් වහන්සේ ක්‍රිස්තුස් වහන්සේ බවට පත් වෙලා උත්ථානයෙන් පස්සේ ගෝලයන්ට ක්‍රිස්තුස් වහන්සේව දර්ශනය වෙලා ශුද්ධාත්මයන්ව ජේසුස් වහන්සේ උන්ට ලබලා දීලා මේ වචන ප්‍රකාශ කෙරුවේ. දැන් අපි මතෙව් 9 දෙවනි පදයනොත් කියවෙන අංශ භාගමේ අර රෝගය සුව කිරීමේ ප්‍රතිහාර්ය උන්වහන්සේ කළේ උන්වහන්සේගේ මරණයට පෙර. ඒ පදය අපි කියවමු. එවිට අංශභාග රෝගියෙක් උන්වහන්සේ ළඟට යහනක තබාගෙන ගෙනෙන ලද්දේය. උන්වහන්සේ ඔවුන්ගේ ඇදහිල්ල දැක පුත්‍රය ධෛර්යවන්ත වන්න ඔබේ පව් කමා කරන ලද්දේය. අංශභාග රෝගියාට වදාළ සේක. ඉතින් ඒ තැනත්තාගේ පරම්පරාගත පව් වලින් ජේසුස් වහන්සේ සමාව දීලා එයාව ආය අවුරුදු ගානකට මේ ලෙඩ නොවැටෙන්න සම්පූර්ණයෙන් සුව කරා. ඉතින් නිදහස් කරලා අර පව් බරෙන්. ඉතින් එහෙම සුව කරවම මොකද උනේ? පරිසිවරු විවේචනයයි විනිශ්චයයි ජේසුස් වහන්සේට මේ හොඳක් කිව්වේ නෑ. අර කරපු හොඳ ක්‍රියාව දැක්කේ නෑ. පරිසිවරුන්ගේ විනිශ්චය ඊට පස්සේ ජේසුස් වහන්සේට තේරුණා. ඒ නිසා උන්වහන්සේ 6 වෙනි වගන්තියෙන් ඔවුන්ගේ කුතුහලය සංසිඳවන්න උත්තරයක් දුන්නා ඒ ගැන. මෙහෙම එහෙත් පොළොවේහිදී පව් කමා කිරීමේ බලය මනුෂ්‍ය පුත්‍රයාණන්ට තිබෙන බව ඔබට පෙන්වා දෙමි. පුත්‍රයාණන්ට තිබෙන බව ඔබට පෙන්වා දෙමි. ඔන්න හොඳට බලන්න. රයිට්? කවුද? අපි ඇදහිල්ලෙන් දෙවියන් වහන්සේගේ උරුමකාර පුත්තු වුණා. ඒ උරුමකාර පුත්තු වෙච්ච නිසා අපිටත් ඒ පව් සමා කිරීමේ බලය දෙවියන් වහන්සේගේ ආලේපෙන් සුද්ධාත්මානුභාවයෙන් අපිට තියෙනවා. ඉතින් අපිට විරුද්ධව පව් කරන අයට සමාව දෙන්න අපිට හැකියාව තියෙනවා. ඒ වගේම දේව ගැතිවරුන් අපිව ආලේප කරොත් එහෙම ඒ බලය වැඩි වෙනවා. ඉතින් ඊට පස්සේ කියනවා ඒ රෝගියාට පුත්‍රයාණන්ට තිබෙන බලය පුත්‍රයාණන්ට තිබෙන බව පෙන්වා දෙමි. නැගිට ඔබේ යහන රැගෙන ගෙදර යන්නයි අංශභාග රෝගියාට වදාළසේක. රයිට්? පව් සමාව ගැන පරිසවරු නිකන් කුරුකුරු ගාපු නිසා තමයි කිව්වේ නැගිට ඔබේ යහන රැගෙන ගෙදර යන්න කියන වගන්තිය. ඉතින් ව්‍යවස්ථාවේ ඉන්න අය පාපය ගැන මිසක් අනුග්‍රහය ගැන යොමු වෙන්නේ නැහනේ. දයාව ප්‍රේමය වෙනුවට විනිශ්චය විවේචනය පාලනය කන්ට්‍රෝල් එක ඕන් යොදා ගන්නවා දෙවියන් වහන්සේගේ යහපත නියෝජනය කරන්නේ නැතුව. ඉතින් අර දෙවියන් වහන්සේ ගැන බයක් ඇති කරලා තමයි මිනිස්සුන්ට පව් නොකරන්න ඒගොල්ලෝ ක්‍රියා කරන්නේ. ඒත් ආත්මික අන්ධකම නිසා ක්‍රිස්තුස් වහන්සේ දැනගත්තා ඒගොල්ලෝ ඒක කරේ ආත්මික අන්ධකම නිසා. ඉතින් අපි කියවමු ලූක් පොතේ මේ සමා කිරීමේ වැදගත්කම ගැන ගෝලයින්ට ජේසුස් වහන්සේ තාවුරු කරන විදිය. ඉතින් ලූක් පොතේ මේ ජේසුස් වහන්සේගේ මරණයට ඉස්සෙල්ලා 17 වෙනි පරිච්ඡේදයේ 3 සහ 4 වන වගන්ති. 3 වෙනි වගන්තිය පරිස්සම් වෙන්න ඔබේ සහෝදරයා පව් කළොත් ඔහුට තරවටු කරන්න.
ඔහු පසුතැවී සිත් හරවා ගැනීමනම් ඔහුට කමා වන්න. 4. දවසකට 7 වරක් ඔබට විරුද්ධව පව් කොට 7 වරක් ඔබ වෙතට හැරී මම තැවී සිත හරවා ගනිමි කීවොත් ඒත් ඔහුට කමා වන්නයි වදාළසේක. ඒ කියන්නේ දවසට 7 පාරක් වුණත් එකම වැරද්ද හරි අපිට විරුද්ධව වැරදි කරොත් එක්කෙනෙක් හරි ඒ කෙනාට ඒ 7 පාරටම සමාව දෙන්න. ඊට පස්සේ ඒ වගේම ඉතින් අපි දන්නවා අපේ පව් වලට දෙවියන් වහන්සේ සමාව දීලත් ඉවරයි දෙනවත් කියලා. ඉතින් ඒ වගේම අපිත් අපිට විරුද්ධව පව් කරන අයට සමාව දීම දේව ගතියක් කියලා අපි මේ අමතක කරන්න නරකයි. දැන් ඉතින් මේ පාඩම අපි අවසන් කරමු. ජාකොබ් පොතේ 14 ඉඳලා 16 වෙනි වගන්ති කියවමු. රෝගීකම හා පව් සමාව අතර තියෙන සම්බන්ධකම හොඳින් එතකොට ඕගොල්ලන්ට තහවුරු වේ. 14 වෙනි වගන්තිය ඔබ අතරින් යමෙක් රෝගීව සිටින්නේ නම් ඔහු සභා මූලිකයන් කැඳවා ගනීවා. ඒ මූලිකයන් සමිදානන් වහන්සේගේ නාමෙන් ඔහු තෙලින් නාලේප කොට ඔහු දෙසා යාඥා කරත්වා. 15. එවිට ඇදහිල්ලෙන් පුදන යාඥාවෙන් රෝගියාට සුවය ලැබේ. සමිදානන් වහන්සේ ඔහු නැගිටවනු ඇත. ඔහු පව් කර තිබේ නම් ඒ පව්ද ඔහුට කමා කරනු ලැබේ. 16. එබැවින් ඔබ එකිනෙකාට පාපොච්චාරණය කර සුවය ලබන පිණිස එකිනෙකා උදෙසා යාඥා කරන්න. දැහැමි මිනිසෙකු යදින යෙදුම බලවත්ය ඵලදායකය. ඒ දෙවියන් වහන්සේගේ ධර්මිෂ්ඨකම අපි ඇදහිල්ලෙන් ලබාගෙන උන්වහන්සේගේ ශුද්ධාත්මානුභාවයෙන් අවංක සිතින් කරන ඉල්ලීම දෙවියන් වහන්සේ ලබා දෙනවා කියලා අපි විශ්වාස කරනවා නම්. ඉතින් අදට අපි මේ දේව වචනය අවසන් කරනවා. ඕගොල්ලෝ මේ දවස්වල ඕගොල්ලෝගේ රෝගාතුර වෙලා ඉන්න නෑදෑ හිත මිතුරන් යාළුවන් වෙනුවෙන් යාඥා කරන්න. විශේෂයෙන් අපේ රට වෙනුවෙන් යාඥා කරන්න අමතක කරන්න එපා. ඔයාලා කවුරු හරි රෝගී තත්ත්වයෙන් ඉන්නවා නම් මතක තියාගන්න ඔයාලගේ පව් ඔක්කොම ජේසුස් වහන්සේගේ ලේ වලින් ජේසුස් වහන්සේගේ නාමයෙන් සමා කරලා ඉවරයි. ඒක නිසා ඒ පසුතැවිලි වෙලයි සමාව ලබාගෙන ඉක්මනට ශනිකව සම්පූර්ණ සුවය ලබා ගන්න. දෙවියන් වහන්සේගේ සමාදානයත් සියලු රෝගවලින් සුවයත් ඕගොල්ලන්ට ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. අද දේව වචනය ඔයාලට වව් ලයිව් සිංහල සභාවෙන් තමයි මේක ලැබෙන්නේ. ජේසුස් වහන්සේ ඉතා යහපත්. යේසු நல்லவர். දෙවියන් වහන්සේගේ සමාදානයත් ප්‍රේමයත් ඔයාලා සියලු දෙනා තුලම පවතිවා. உங்களுக்கு அன்பு சமாதானம் ஆகட்டும். ஜெய் ஸ்ரீ ஜேசு ஜீவமானாய்.